සමහර වෙලාවට ජීවිතේ අඳුරු, එපා වෙන, කලකිරීම්, හිත අමනාපකම් එන අමිහිරි අත්දැකීම් වලට මුහුණ දෙන්න වෙන අවස්ථා අපිට මුණ ගැහෙන්න පුළුවන්. ඒත් අඳුරු රාත්‍රියක වුණත් තරු දීප්තිමත්ව බැබලෙනවා නේද? ඒ වගේමයි ඔයත්. ඔයාට ඔයාගේ ජීවිතේ මොන ප්‍රශ්න තිබුණත් ඔයාගේ ආත්මය තුළ තියෙන ආත්ම ශක්තිය ඔබට ආදරය කරන තුරුම හැමදාමත් ඔබ බැබලෙනවා. ඉතින් හැමදාමත් ඔයාගේ ඒ එළියෙන් දීප්තියෙන් ඔබ වටා ඉන්න අනිත් අයගේ ජීවිත දීප්තිමත් කරන්න. කවුරුන් සමග කොතනක හිටියත් යහපත් දේ පමණක්ම නෙරා ගැනීමට දක්ෂ වෙන්න. ජීවිතේ ගොඩක් තැන්වලදී සමහර වෙලාවට අපිට හිතෙනවා අපි දුර්වලයි කියලා. විශේෂයෙන්ම කාන්තාවක් විදියට හැඟීම් බර වෙලා පොඩි දේකටත් හිත රිදෙන අවස්ථා අපිටම අපේ ශක්තිය ගැන සැක හිතෙන වෙලාවල් තියෙන්න පුළුවන්. කඳුළු වෙන වෙලාවල් ජීවිතේ අනන්තයි අප්‍රමාණයි. හිතට ලොකු බරක් පාළුවක් දැනෙන වෙලාවල් තියෙනවා. මම තනි වෙලා කියලා වෙලාවකට හිතෙනවා. ඒවා එහෙම දැනෙනවා හැඟෙනවා කියලා ලැජ්ජ වෙන්න ඕනේ නැහැ. මොකද ඒ හැඟීම් ඔයාට තියෙන සංවේදී බවත් මනුස්සකමත් පෙන්නුම් කරනවා. ඒ හැම දෙයක්ම පිටුපස ඔබ තුළ තියෙන පුදුමාකාර ශක්තියක් සැඟවිලා තියෙනවා. ඔයාට ඕනේ නම් මොන තරම් අභියෝග ආවත්, මොන තරම් බාධා ආවත් ශක්තිමත්ව ජීවිතේට මුහුණ දෙන්න ඔයාට පුළුවන්. මතක තියාගන්න, ඔයාගේ අම්මා තාත්තට, ස්වාමි පුරුෂයාට, ඔයාගේ දරුවන්ට ඔයා තමයි මේ ලෝකේ ඉන්න විශාලම ශක්තිය. ඉතින් ඔයා සතුටින් ශක්තිමත්ව හැමදාමත් ඉන්න. ඉතින් මාව අහගෙන හිටිය ඔයාලටත් මේ ලෝකවාසී හැම දෙනාටමත් ඉදිරියෙන් ඉදිරියටම යන්න ජයෙන් ජය ලැබේවා..